අනාගතය වර්තමානයේ බවට පත් වෙනවා. වර්තමානය අතීතයේ බවට පත් වෙනවා. අනාගතය වර්තමානයේ අතීතය. එහෙම නැත්නම් අපට අනිත් පැත්තට ගන්නත් පුළුවන්. අතීතය වර්තමානයේ අනාගතය. කොහොම ගත්තත් කාල ත්‍රිත්වයක්. කාලයේ යලි අවකාශයක්. කාල අවකාශය. 2021 ජනවාරි 1 වෙනිදා ගෙවි යන්නට මත්තෙන් අපි ගෙවි ගිය 2020 ගැන ටිකක් කල් වේලා අරගෙන සාකච්ඡා කරන්න ඕන. අතීතාවර්ජනය. 2020 ජනවාරි 1 වෙනිදා වතිකානුව ෆ්‍රැන්සිස් පාප් වහන්සේගේ අත අල්ලන්න කාන්තාවක් ඉදිරියට එනවා. පාප් වහන්සේ අත ගසා දානවා. පස්සේ උන්වහන්සේ ඒ ගැන කනගාටුව පළ කරනවා. ලෝකයේම මේ ගැන කතා කරුවා. පාප් වහන්සේ කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් වග ඔප්පු වුණා. විද්‍යාව, තාක්ෂණය, ආගම් සියල්ලම COVID-19 ඉදිරියේ පරාජයට පත්වන මේ මොහොතේ අපට ආගම පිළිබඳ අලුත් කියවීමක් එයින් උකහා ගන්න පුළුවන්. එදාම ඒ කියන්නේ ජනවාරි 1 වෙනිදාම අපේ රටේ ශ්‍රී ලංකාවේ MCC Millennium Challenge Corporation ගෝඨා ගුණරුවන් නාටකය නිල වශයෙන් පටන් ගන්නවා. ජනවාරි 3 වෙනිදා ඉරාන බැග්ඩෑඩ් ගුවන් තොටුපළට ඇමරිකානු ම්ලේච්ඡ ප්‍රහාරයක් එල්ල වෙනවා. ඉරාන ජෙනරල් කුසේම් සොලෙයිමානි මරා දානවා. ජනවාරි 4 වෙනිදා රංජන් රාමනායකගේ හඬපට ක්‍රීඩාව ආරම්භ වෙනවා. රංජන් රාමනායක දේශපාලන ඝාතකයෙක්. ජනවාරි 11 වෙනිදා ETI ජනාධිපති කොමිසම පත් කරනවා. ETI අයට මොනවා වුණාදැයි නොතේරේ. ජනවාරි මුල් දිනවලම ඕස්ට්‍රේලියානු ලැබුගින්න පටන් ගන්නවා. සත්තු මිලියන 500ක් මරණයට පත් වෙනවා. වතුර ප්‍රශ්නය නිසා ඔටුවෝ 10000ක් මරා දානවා. මනුෂ්‍යත්වය කුමක්ද? ජනවාරි 13 14 15 රුසියානු චීන ඇමරිකානු නියෝජිතයන් එකවර ශ්‍රී ලංකාවට පැමිණෙනවා. ඩොනල්ඩ් ට්‍රම්ප්ගෙන් ගෝඨාභය රාජපක්ෂට විශේෂ ලියුමක්. අපි ඒ ලියුම මොකක්ද කියලා තවම දන්නේ නැහැ. ජනවාරි 18 වෙනිදා MCC එරෙහි නේපාල අරගලය කත්මණ්ඩු උණුහුම් කරනවා. හැබැයි ඒ අරගලයට දැන් මොනවා වෙලාදැයි නොතේරේ. ජනවාරි 19 වෙනිදා බැග්ඩෑඩ් ප්‍රහාරය නිසා ඉරාකයේ USA bases ඒ කියන්නේ හමුදා කඳවුරු ඉවත් කරගන්න ඉරාකේ ඇමරිකාවට කියනවා. ඇමරිකාව බෑ කියනවා. සෝෆා අපටත් මේ කතාව අදාළයි. ජනවාරි 24 වෙනිදා මේජර් අජිත් ප්‍රසන්න රිමාන්ඩ් වෙනවා. තවම ඔහු රිමාන්ඩ් බහරේ. මොනවා වුණාදැයි නොතේරේ. ජනවාරි 25 වෙනිදා චීන හුබෙයි පළාතේ වුහාන් නගරේ කොරෝනා ආරම්භ වෙනවා විධිමත් විදියට. ලෝකෙම දැනගන්නේ එතකොට තමයි හරියටම. පස්සේ කොරෝනා COVID-19 බවට පත් වුණා. දැන් තවත් ප්‍රභේද. ජනවාරි 26 වෙනිදා රාජ්‍ය විශ්වවිද්‍යාල මුදලාලිකරණයට අවශ්‍ය HETI එලයිරක් HEUD එලයිරක් 2019 එලයිරක් 2930 අමාත්‍ය මණ්ඩල සංදේශ 2 බන්දුල ගුණවර්ධන සම්මත කරවා ගන්නවා. හරියටම ගත්තොත් ඔහු මතින් සම්මත කරවා ගන්නවා ලෝක බැංකු ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ දේශපාලන ආර්ථික ඝාතකයෝ PB ජයසුන්දර කොහොමත් වැඩ. ජනවාරි 27 පෙබරවාරි 15ට පෙර MCC ගැන ජනතා අදහස් අග්‍රාමාත්‍යයට ඉල්ලනවා. අග්‍රාමාත්‍ය කාර්යාලයට. මෙහිමත් ඇන්දිලි. ජනවාරි 31 එක්සත් රාජධානිය යුරෝපා සංගමයෙන් ඉවත් වෙනවා. පෙබරවාරි පටන් ගන්නවා. පෙබරවාරි 14 අම්පාරේ කල්මුනේ සයිනමර්දු නගර සභාවක් බවට පත් කරන්න අතිවිශේෂ ගැසට් පත්‍රයක් එළියට දානවා. පස්සේ විවිධ විරෝධතා මැද ඒ හකුලා ගන්නවා. සහරාන් ලගිම සෙල්ලම් තමයි මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයා තමයි වැඩේට ඒ මොහොතේ කරගැහුවේ. පෙබරවාරි 15 වෙනිදා 2020 ජාතික නීති සමුළුව සංවර්ධනයට බාධා එපා. ජනාධිපතිවරයා අධිකරණයට අවවාද කරනවා.
එදාම ලුතිතන් ජෙනරල් ශවේන්ද්‍ර සිල්වාට ඇමරිකානු තහනමක් පැනවෙනවා. සැක සහිත සිද්ධියක් අපි ශවේන්ද්‍ර සිල්වා දිහා බලාගෙන ඉන්නවා. මේ ඇමරිකානු ඉන්දියානු චීන ක්‍රීඩාවක තවත් එක කතාවක්ද බලමු. පෙබරවාරි 17 වෙනිදා ශ්‍රී ලංකා පොදුජන සන්ධානයේ ලියාපදිංචි වෙනවා. මෙන්න යකෝ නායක මහින්ද රාජපක්ෂ, සභාපති මෛත්‍රීපාල සිරිසේන, ප්‍රධාන ලේකම් බැසිල් රාජපක්ෂ. යහපාලනයම වෙන විදිහකට පටන් ගන්නවා. පෙබරවාරි 29 ජාතික ආරක්ෂා පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාව මාධ්‍ය සාකච්ඡාවක් තියෙනවා. අර සහරාන්ලගේම වැඩක්. මද්‍රසා පාසල් රටේ මූලික නීතියට පටහැනි. මේ මොකෝ මහමැතිවරණයට කට්ටිය ලෑස්ති වෙනවා. මාර්තුව පටන් ගන්නවා. මාර්තු 2 පාර්ලිමේන්තුව විසිරුව හරිනවා. මාර්තු 6 රවි කරුණානායක ඇතුළු 10ක් අත්අඩංගුවට ගන්න වරෙන්තු නිකුත් කරනවා. මාර මාධ්‍ය සංදර්ශනයක්. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණය මොන වෙයි සිද්ධ වෙන්නේ මේ රටේ. මාර්තු 10 වෙනිදා COVID-19 වේගයෙන් පැතිරෙනවා ලෝකෙ පුරාම. ඉතාලිය තමන්ගේ සියලු නගර ලොක්ඩවුන් කරලා දානවා. මාර්තු 20 ශ්‍රී ලංකාවට COVID-19 ඇඳිරි නීතිය පැනවෙනවා රටටම. මාර්තු 21 මහමැතිවරණේ කල් දාන 21 67 ඇලගිරක් 19 අති විශේෂ ගැසට් පත්‍රය එළියට එනවා. මාර්තු 24 අරලියගහ මන්දිරයේ සර්වපාක්ෂික සමුළුවක් ඒ විහිළුවක් බවට පත් වෙනවා. අප්‍රේල් මාසයේ අප්‍රේල් 11 වෙනිදා 21 70 ඇලගිරක් 8 කොවිඩ් මෘතදේහ ආදාහනය පිළිබඳ අති විශේෂ ගැසට් පත්‍රය නිකුත් වෙනවා. දැන් ඒ තොරම්බල් කරනවා. ආදාහනය වෙනුවට භූමි දාණය ලබා දීලා රටම කලබල සිද්ධියක් ඇති කරන්න හදන්නේ. මල සිරුරු වලට මොකක් වුණත් අපි හෙල්ලෙන්නේ නැහැ. ශ්‍රී ලාංකිකයෝ කෙලින් හිට ගන්නවා ඇමරිකානු හමුදාවට නම් මේ පැත්ත පළාතේ එන්න වැඩ සිද්ධ කරන්න එපා. අප්‍රේල් 15 රියාජ් පාස්කු ප්‍රහාරයට අත්අඩංගුවට ගන්නවා. දැක්කනේ වුණත් කෑ ගහනවා. විශ්ව සෙල්ලම රියාජ් අප්‍රේල් 22 රට පුරා හමුදාව යොදවන්න 21 78 ඇලගිරක් 8 අතිවිශේෂ ගැසට් පත්‍රයේ මුදා හරිනවා. COVID-19 නිසා තමයි හැබැයි මේ යට අපට නොතේරෙන නොපෙනෙන මිලිටරිකරණයක් ක්‍රියාත්මක වෙනවාද අනාගතය සඳහා. එදාම ආර්ථික පුනර්ජීවනය දරිද්‍රතාවය තුරන් කිරීමේ ජනාධිපති කාර්ය සාධක බලකාය පිහිටුවනවා. වව්! පාත්ෆයින්ඩර් මඟ පෙන්වීම යටතේ මිලින්ද මොරගොඩ තමයි මහමොලකාරයා. බැසිල් රාජපක්ෂ ඉදිරිපෙළ ක්‍රීඩකයා. මැයි 1 වෙනිදා. මැයි 1 වෙනිදා ඔහෙ ගෙවිලා ගියා. කම්කරු නැති රටක්. කොහොමද ඉතින් කම්කරු වැඩක් නැහැ. අපි ඔක්කොම ස්මාර්ට් මිනිස්සු. ඩිජිටල් ආණ්ඩුකරණයක් යට ජීවත් වන ඩිජිටල් කෑලි. මැයි 6 වෙනිදා ඇමරිකානු ඩොලර් මිලියන 4.5ක ඇමරිකානු ආධාරයක් ශ්‍රී ලංකාවට ලබා දුන්නා කියලා ඇමරිකානු තානාපති කාර්යාලය නිවේදනය කරනවා. ජනාධිපතිවරයා අගමැතිවරයා ආණ්ඩුව බිම්බලාගෙන ඉන්නවා. මෙහෙ මුදලක් ලැබුණද නැද්ද? කිසිවක් නොතේරේ. මැයි 13 කිඹුල් මාධ්‍ය සාකච්ඡාව ඉලක්ක කරගෙන රාජිතට වරෙන්තු තවත් නාට්‍යයක් රවි කරුණානායකගේ නාට්‍යයෙන් පස්සේ එදාම මීගම බන්ධනාගාරයේ වැටලීම සිද්ධ වෙනවා. අනුරුද්ධ සම්පායෝ සෙල්ලම පටන් ගන්නවා. ජොන්ස්ටන් ෆර්නෑන්ඩුත් පැත්තක ඉන්නවා. ජනාධිපතිවරයා දක්වාම කතාව විහිදෙනවා. තවම ඒ කතාව අවසාන නැත. එදාම මීගම බන්ධනාගාරයේ වැටලීම ජනමාධ්‍යයට ඇවිල්ලා නිදහස් සංවාද වැඩබිමත් ඉතාමත්ම සක්‍රීය විදිහට වැඩේට කරගහනවා. ඒ කියන්නේ මද්ද්‍රව්‍ය මාෆියාවට එදිරිව. මැයි 25 ඇමරිකාවේ මිනිසෝටා ප්‍රාන්තයේ ජෝර්ජ් ෆ්ලොයිඩ් ඝාතනය. I can't breathe. ඒ සිද්ධිය බලන් ඉන්න අමාරුයි. ලෝපුරාම රැල්ලක් ඇති වුණා. හැබැයි මේ රැල්ල ඇත්ත රැල්ලක්ද ඇමරිකාවම ඇති කරපු රැල්ලක්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඊළඟට ආපු මහමැතිවරණයත් එක්ක ජනාධිපතිවරණයත් එක්ක. මැයි 26 තොණ්ඩමන් මරණය. තොණ්ඩමන්ගේ මරණය වැදගත් වෙන්නේ තොණ්ඩමන් පෙරහැරක් නිර්මාණය කරලා දේශපාලන ප්‍රවර්ධන කටයුතු සඳහා අවසානයේදී COVID-19 තොණ්ඩමන් පොකුරක් ඇති වුණා දැයි සැකයක් තියෙන නිසා නීතිය බල්ලට ගියා. බල්ලුපව්. මැයි 31 හොංකොං කලබල යලි පටන් ගන්නවා. ආරක්ෂක පනතට එරෙහිව චීනය ඇමරිකාව මැද්දෙන් හොංකොං ගිනි ගන්නවා වරින් වර. තවම හරියටම හොංකොං ගැන අදහසක් දෙන්න අමාරුයි. ජූනි මාසේ පටන් ගත්තා. ජූනි 2 වෙනිදා 21 78 ඇලගිරක් 17
18 ජනාධිපති කාර්යසාධක බලකා දෙකක් සඳහා වන ගැසට් පත්‍ර නිකුත් වුණා. විශේෂ අති විශේෂ ගැසට් පත්‍ර. නැගෙනහිර පළාතේ පුරාවිද්‍යාව සඳහා එක ජනාධිපති කාර්යසාධක බලකායක්. මොකෝ නැගෙනහිරට විතරක් කෝ උතුර. මේ අර MCC ඉඩම් කොල්ලේ සඳහාද නැගෙනහිර කලාපේ පොළොව යට තිබෙන ටයිටේනියම් නිදි ඇතුළු khනිජ තෙල් නිදි ඇතුළු වායු natural gas ස්වභාවික වායු නිදි ඇතුළු තවත් ස්වභාවික සම්පත් කොල්ල කෑම සඳහාද ප්‍රශ්නයක් තියෙනවා. සුරක්ෂිත රටක් සඳහා තවත් ජනාධිපති කාර්යසාධක බලකායක්. හැබැයි ඇවන්ගාඩ් ක්‍රීඩාව සිද්ධ වෙනකොට බන්ධනාගාරය තුල සිරකරුවන් අරගෙන ගිහිල්ලා වහල් වෙළඳාම් යොදවනකොට මේ කාර්යසාධක බලකාය ජනාධිපති කාර්යසාධක බලකාය බුදියගෙන හිටියේ. ඒක නේ අපි කතා කරලා තියෙන්නේ. දැක්කනේ මේ සියල්ල සනාථ කරනවා. ජූනි 3 මිලින්ද මොරගොඩ පාත්ෆයින්ඩර් මහමොලකාරයා a new economic vision කියලා ලියවිල්ලක් අරගෙන ගිහිල්ලා අනේ අපේ කොටුකොඩ ධම්මාවාස හාමුදුරුවන්ට ඉත්තෑපානේ ධම්මාලංකාර හාමුදුරුවන්ට කොටපිටියේ රාහුල හාමුදුරුවන්ට කොල්ලුපිටියේ මහින්ද සංඝරක්කිත හාමුදුරුවන්ට දීලා අපේ හාමුදුරනේ කියලා වැන්දා. මේ හාමුදුරුවෝ තමයි දැන් MCC ඉඩම් කොල්ලට එරෙහි පළාත් සභා යාන්ත්‍රණය ගලවන්න කැසකවන්නේ. කොහොමද? නැටවිල්ල. රූකඩ නටවනවා. දුකයි අපේ හාමුදුරුවනේ. ජූනි 8 PB ජයසුන්දරගෙන් කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයේ ඉන්දියාවට පවරන්න විකුණන්න ඉතාමත්ම කුප්‍රකට කැබිනට් පත්‍රිකා දෙකක් එළියට එනවා. දෙකම වීසි කරනවා. පස්සේ වෙන විදිහකට වැඩ වෙනවා. අදානි දැන් වැඩ කොළඹ නැගෙනහිර පර්යන්තයේ වරායේ කොයි මොහොතක හරි ඉන්දියාව දැහැගන්නවා. වෘත්තීය සමිති ඔක්කොම රාජපක්ෂ පාලනය යට කුජීත වෙලා බලාගෙන ඉන්නවා. ජනතා විමුක්ති පෙරමුණේ වෘත්තීය සමිති ඇතුළු සියල්ලම ඉතිහාසයේ කුණු බක්කියට වැටුණා. ජූනි 9 ජෝර්ජ් ෆ්ලොයිඩ් අවමංගල්‍ය පෙරටුගාමි උද්ඝෝෂණය. ලෝකේ පුරාම ඒ සම්බන්ධ විවිධ දේවල් සිද්ධ වුණා. ඇමරිකාවෙත් ජෝර්ජ් ෆ්ලොයිඩ් I can't breathe කියන කතාව එළියට එනවා. ඒ රැල්ලක් බවට පත් වෙනවා. පෙරටුගාමි උද්ඝෝෂණය පටන් ගන්නවා. අනේ කුමා ගුණරත්නම් හිතාමතාම කාගේ හරි බහකට රැවටිලා එක් උපක්‍රමශීලීව පෙරටුගාමි බලය මහා ශිෂ්‍ය බලය විශ්වවිද්‍යාල තුල පොලිසිය ඉදිරියේ හැල්ලු කරලා ඉවර කරලා පරාජයට පත් කරන්නද මේ වැඩේ කෙරුවේ කියලා සැක හිතෙනවා. කුමා ගුණරත්නම් ඇස්වාට්ටුව ඉදිරියේ කතා කර කර ඉන්නකොට පොලිස් නිලධාරියෙක් ඇවිල්ලා මෙන්න මෙතනින් අල්ලගෙන ගියා. එහෙම වෙන්න පුළුවන්ද? අනුර කුමාර දිසානායකගේ එහෙම අල්ලයිද? එහෙම දෙයිද? කුමා ගුණරත්නම් බෙල්ල පහත් කරලා පොලිස් නිලධාරියට දුන්නා මෙතනින් අල්ලන්න මෙහෙම නැවීගෙන ගියා. ඊට පස්සේ දුමින්ද නාගමූල උස්සලා වීසි කරා ජීප් ඇතුළට. කාන්තාවකුත් උඩින් දැම්ම ඇතුළට පොලිසිය. හිතාමතාම ඩීල් එකක් දාලා අපට ගහලා අපි ඉවර කරපන් කියලා පෙරටුගාමි සමාජවාදී පක්ෂය කිව්වද? මේ ගැන දුමින්ද නාගමුවගෙන් පුබුදු ජයගොඩගෙන් එක දිගටම මම ඇහුවා. අපි එකතුලා මේ ගැන විශාල සාකච්ඡාවක් ගොඩනගමු කියලා කිව්වා. උන් වැඩේ මග හැරියා. මම දින කාල වේලා දාගෙන බලාගෙන හිටියා. ඒ ගැනත් ඔබට කියන්න ඕන. ඊළඟට ජූනි 12 ජාතික ත්‍රිරෝද රථ සංගමේ සභාපතිවරයා සුනිල් ජයවර්ධන මිරිහානේ චමිල් ඉන්වෙස්ට්මන්ට් මැරයෝ ප්‍රසිද්ධියේ ගහලා මැරුවා. මූල්‍යමය ප්‍රශ්නයක්, හැබැයි ප්‍රසිද්ධ ඝාතනයක්. එදාම පාහියංගල පුරාවිද්‍යා ගවේෂණ වාර්තාවක් එළි දකින්නවා. අවුරුදු 48,000කට පෙර අපි දුනු හීතල භාවිත කරපු ඊ타මත්ම දියුණු ශිෂ්ටාචාරගත මිනිස්සු කියලා එයින් හෙළිදරව් වෙනවා. හැබැයි අපේ අතීතයේ දැන් විහිළුවක් බවට පත් වෙන හේතුව අපි චීනුන්ට, ඉන්දියානුන්ට, ඇමරිකානුවන්ට යටත් වෙන්න හදන නිසා. ඉතිහාසය අනිවාර්යයෙන්ම යලි පණ ගහලා ගන්න ඕන. ජූනි 20 කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයට මෙන්න යකෝ යකඩෝ ගැන්ට්‍රි දොඹකර දෙකක් එනවා. සෙල්ලම පටන් ගන්නවා. වෘත්තීය සමිති කෑවක් ගහලා ගැන්ට්‍රි දොඹකර උඩ නැගලා මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයාට ජොන්සන් ෆර්නෑන්ඩු අමාත්‍යවරයාට ගාමිණි ලොකුගේ අමාත්‍යවරයාට නාමල් රාජපක්ෂට අවශ්‍ය වැඩ ටික කරලා දුන්නා. ජූනි 24 MCC ගෝඨා ගුණරුවන් කමිටු වාර්තාව අධියර දෙකක් සල්ලි අරන් යහපාලනය වැඩේ පටන් අරන් තින්නේ. දැන් මොකද කරන්නේ? ඉතින් අපි මොකක් හරි කරලා ඉතින් අපේ සර්ට් එක කියලා මේක ෂේප් කර ගන්න බලමු කියලා ගුණරුවන් ගොයියා සෙල්ලමක් දැම්ම. ඇමරිකාව ලැජ්ජාවේ බැරිම තැන ජූනි 26 වෙනිදා කිව්වා නෑ නෑ අපි යහපාලනයට සල්ලි දුන්නේ නෑ, අධියර දෙකක් අත්සන් කරෙත් නෑ, බොරු නොකියනු කියලා ට්විටර් පණිවිඩයක් දැම්මා. ගුණරුවන් හැංගුණා. වරින් වර එළියට එනවා. ඔබ වරෙන්ක අපි අල්ලගන්න ඉන්නේ. ඔබ කියන්නේ මේ තරහට නෙවෙයි, දේශපාලනික අර්ථයකින්. ජූලි මාසය ජූලි 1 වෙනිදා රජයේ අවශේෂ වනාන්තර වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් දිස්ත්‍රික් ප්‍රාදේශීය ලේකම්වරුන්ට
පවරන්න කැබිනට් යෝජනාවක් ගේනවා. අපි එක දිගටම කතා කරන්න පටන් ගත්තා. තවත් කණ්ඩායම් කතා කරුවා මේ වැඩේට මොනවා වුණාදයි නොතේරේ. අපි බලනවා. ওই අතර සිංහරාජ මායිම විනාශ කරන අර ලංකා ගම පාර හැදෙනවා. ගම සමග පිළිසඳර. ජූලි 7 පොලිස් මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශ නිලධාරීන් මද්ද්‍රව්‍ය ජාවාරමේ යෙදිලා. පොලිස් මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශ නිලධාරීන් මද්ද්‍රව්‍ය ජාවාරමේ යෙදිලා ඔවුන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවට පත් වෙලා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අපොයි ශානි අබේසේකරලගේ තැනට ගෙනිහිල්ලා කට්ටිය. ජූලි 17 කුරුණෑගල රාජසභා මණ්ඩපය නගරාධිපති තුෂාර සංජීව විතාරණ ඩෝසර් කරලා දානවා. මේ ගැන කතා කර හිටපු නිදහස් channel එක එදාම හැක් වෙනවා. channel එක නෑ අන්තර්ජාලයට ගිහිල්ලා මගේ නම ගැහුවාම මොකක්වත් නැහැ. ඊටම කෙටි කාලෙකින් යලි මේ channel එක අපි ගොඩගත්තා. අපි දැන් subscribersලා 16 සීමාව පහසු කරමින් ඉන්නවා. ඔබට ප්‍රණාමය. අපි 39000 ගණනක subscribersලාගේ ජාලයක් මැද්ද ඉන්නකොට තමයි හැක් වුනේ. ඊටම කෙටි කාලයක් තුල එයින් අඩක් අපි අත්පත් කරගෙන තිනවා. අඩකට ආසන්න ප්‍රමාණයක් අපි මේ වැඩේ කරනවා. බැරි වෙලා හරි නැවත වතාවක් මේ channel එක හැක් වුණොත් ආයෙත් පටන් ගන්නවා. ඒ හැක්කිරුත් ආයෙත් පටන් ගන්නවා. සමාජ මාධ්‍ය ජාලාත් අපි උත්සාහ කරනවා ඒ සඳහා පාවිච්චි කරන්න අරගලයේ සඳහා. බැරිම වුණොත් නිදහස් පත්තරය යලි පටන් ගන්නවා. ජය වේවා. ජූලි 17 අපේ channel එක හැක් වෙලා අපි අන්ද මන්ද වෙලා ඉන්නකොට ජූලි 24 වෙනිදා මලක්කා සමුද්‍ර සංධියේ ඇමරිකානු ඉන්දියානු යුද අභ්‍යාස සිද්ධ වෙනවා. ඇයි චීනයට එන්න බැරි වෙන්න බ්ලොක් කරන්න අනාගතයේදී. බලන්න ලැජ්ජයිනේ පොඩි ළමයි වගේ. හැබැයි මරාගෙන මැරිලා මොකටද මේ? ධනෙ කොල්ල කන්න. ස්වභාවික සම්පත් කොල්ල කෑම වෙළඳ පොළ පළල් කර ගැනීම. ධනවාදය කියලා අපි ඊට කියනවා. මලක්කා සමුද්‍ර සංධිය. මතක තියාගන්න අපේ ආසියානු පිවිසුම් දොරටුව. තවම ඒ ගින්දර ඒ විදිහටම තියෙනවා. ඒක කවදාවත් නිමෙන්නේ නැහැ. අගෝස්තු 5 වෙනිදා මහමැතිවරණය පැවැත්වෙනවා. ගෝඨාභය පාලනය ස්ථිර වෙනවා. අගෝස්තු 20 වෙනිදා 9 වෙනි පාර්ලිමේන්තුව කැඳවනවා. ජනාධිපතිවරයා ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරනවා. අගෝස්තු 17 වෙනිදා මුළු රටේම විදුලිය බිඳ වැටෙනවා. ඒ වෙනම සෙල්ලමක්. අපි ඉගෙන දැන් කතා කරමින් ඉන්නවා. ලංකා විදුලි බල මණ්ඩලයේ විදුලි බල මාෆියාව. ඔබට ඒ කතාව මතකයි. PUCSL අහෝසි කරන්න පිබි ජයසුන්දරලා කැස කන විදිය ඒ සියලට අපි මැදිහත් වෙමින් ඉන්නේ. අගෝස්තු 25 වව් 13 එපා 13 එපා බුද්ධ ශාසන කාර්ය සාධක මණ්ඩලය පාත්ෆයින්ඩර් රූකඩ පෙළක් විදිහට ස්වාමින් වහන්සේලා ජනමාධ්‍ය ඉදිරියේ කතා කරන්න පටන් ගන්නවා. මැදගොඩ අබේතිස්ස හාමුදුරුවෝ නිකන් පැත්තකින් හිනාවක් දාගෙන ඉන්නවා. එදාම නෙවෙයි අගෝස්තු 28 වෙනිදා විශ්ව සම්මත කරගන්න අවශ්‍ය ගැසට් පත්‍රය නිකුත් වෙනවා. එදාම සාම්පූර් පාසල ඇමරිකානු තානාපතිවර ඇලයිනා ටෙප්ලිට්ස් සහ නැගෙනහිර ආණ්ඩුකාරවරිය අනුරාධා යහම්පත් එකට එකතු වෙලා විවෘත කරනවා. ඇමරිකානු හමුදා ඉන්ඩෝ පැසිෆික් කමාන්ඩ් තමයි සෛන්‍ය මර්ධුවල විද්‍යාලයත් ආරම්භ කරන්න සල්ලි වීසි කෙරුවේ. සොච්චම් මුදලක් දෙන්නේ අපේ උන්ට ඉතින් ලොකු මුදල් නේවා. මේ සාම්පූර් පාසල විවෘත කරන්නත් ඔවුන්ට සිද්ධ වුණේ ඔවුන් ඉදිරිපත් වුණේ ඒ නිසා ඔවුන් මුදල් යොදවලා තිනවා. ඉන්ඩෝ පැසිෆික් කමාන්ඩ් එකේ මුදල් කියලා අපි විශ්වාස කරනවා. අනුරාධා යහම්පත් සිංහ දේනුව කියලා තමයි ඇයට කිව්වේ. ලැජ්ජයි ඕයි. ඇය ඇමරිකාවට මාර ක්‍රෙඩිට් එකක් දීලා කතා කෙරුවා. මම බිම බලාගෙන මාපට ඇඟිල්ලෙන් පොළොව හාර අහගෙන හිටියේ. එදාම මිලින්ද මොරගොඩ ඉන්දියානු මහ කොමසාරිස්වරයා ලෙස නම් කරනවා. කවුද? ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ. රට හදන අපේ විරුවා මිලින්ද මොරගොඩ. ඕනේ නෑනේ. සැප්තැම්බරේ පටන් ගත්තා. සැප්තැම්බර් 3 MT නිව් ඩයමන්ඩ් නැවේ ගින්න. ඔබට මතකයි අපේ උන් රජ්‍ය වැඩ දාලා නැව බේරගත්තා. කලාපයත් බේරගත්තා. අපට $1ක්වත් හම්බුන්නේ නැහැ. අර කොණ්ඩේ මෙහෙම දාලා ඉන්නේ නීතිපතිවරයා දප්පුලද ලිවිරා එක කතා කිව්වා. කිසිම දෙයක් උන්නේ නැහැ.
දැනගන්න තියෙන ආකාරයට කිසිම දෙයක් අපිට නොදී අනේ නැවරගෙන ගියානේ. මාර කෙලියක් නේ ඔය මෙහෙම කරන්න පුළුවන්ද? කල්පනා කරලා බලන්න මෙන්න අපිට තියෙන තැන. අපි මේ මහා ජාත්‍යන්තර සම්බන්ධතා තියෙනවා කියන උදවියනේ. පස්සට පයින් ගහලා ගියේ. සැප්තැම්බර් 3 වෙනිදා MT New Diamond නැවේ ගින්න ඒ විදිහට ආරම්භ වෙලා මේ කතාව ගොඩනගනකොට සැප්තැම්බර් 8 වෙනිදා ගව ඝාතනයට එරෙහිව ආණ්ඩු පක්ෂ යෝජනාවක් එනවා. දැන් මතක් වෙනවා කටුනායක නාමල් රාජපක්ෂත් ගිහිල්ලා අර පටන් ගත්ත ගව කුකුල් සහ තවත් මාංශ ප්‍රොසෙස් කරන නිෂ්පාදනාගාරයට අදාළ කතාව. ඒ සඳහා මේ කතාව කිව්වද? දැන් මේ කතා ගැන කතා කරමින් විරුද්ධත්වයේ පෑ ස්වාමින් වහන්සේලා කොයි අපි ඒව ගැන කතා කරනවා. එදාම චොකාමල්ලි ප්‍රේමලාල් ජයසේකර පාර්ලිමේන්තුවේ දියුණුම් දෙනවා. සැප්තැම්බර් 12 වෙනිදා රජයේ ඉඩමක වගා කරනවා නම් ඔප්පුවක් දෙනවා කියලා ඉඩම් කොමසාරිස් ජෙනරාල් චන්ද්‍රා හේරත් කියනවා. මිනිස්සු කට අරන් බලන් ඉන්න ඔප්පුවක් ගන්න. මේ හදන්නේ රජයේ ඉඩම් ටික කට්ටි කරලා නොම්බර දීලා ඒ නොම්බර ටික අන්තර්ජාලයට දාලා ඒ ඉඩම් ටික ඇමරිකාව කොල්ල කන්න. දැන් රජයේ ඉඩම් කොල්ල කන්න බෑනේ. ඒ සියල්ලම කරන විදිය පාත්ෆයින්ඩර් මග පෙන්වීම තුල තියෙනවා. අපි ඒව ගැන ඇති තරමට කතා කරලා තියෙන්නේ රට මෙහෙවන්නේ මිලින්ද මොරගොඩ ඇමරිකාව වෙනුවෙන්. සැප්තැම්බර් 16 වෛද්‍ය සභාවට අධීක්ෂණ පංච පුද්ගල කමිටුවක්. අපි දන්නේ මොනවද උනේ කියලා අපි බලමු. ප්‍රොෆෙසර් හේමන්ත පෙරේරා තමයි සභාපති. රුසියාව පිට දාලා මේ වෛද්‍ය සභාවට කෙලවල දාන රාජිත සේනාරත්නට කරගන්න බැරි වෙච්ච වැඩි කරන්න මේ පංච පුද්ගල කමිටුව දැම්මාදැයි නොතේරෙයි. අපි බලමු මොනවද වෙන්නේ කියලා. සැප්තැම්බර් 23 වෙනිදා ජනාධිපති නාරයන්පිට නිවාස සංවර්ධන අධිකාරියට ගිහිල්ලා අර එකපාර ගියේ ඒ වගේ ආබාධිත සෙබලෙක් බොහොම වේගෙන් කතා කරන ජනමාධ්‍ය කැමරා සියල්ල තියෙන ඔහුගේ ඔප්පු ප්‍රශ්නයක් අන්න ඔප්පු ප්‍රශ්නේ නැවත ගේනවා ගම සමග පිළිසඳර මේ රජයේ ඉඩම් කට්ටි කරලා ඒවට නොම්බරයක් දීලා ඇමරිකාවට පවරන්න කරන සෙල්ලමක තවත් එක මාධ්‍ය සංදර්ශනයක්. එදාම කවද්ද සැප්තැම්බර් 23 මිලින්ද මොරගොඩ ඉන්දියාවට යවන පාර්ලිමේන්තු උසස් නිලතල පිළිබඳ කාරක සභාව තමන්ගේ තීරණය ගන්නවා. අපි ලිපි ගුණාවක් බහර දුන්නා මිලින්ද මොරගොඩට එදිරිව කිසිම දෙයක් කිරුවේ නැහැ. කෙහෙලි රඹුක්වැල්ල හිරු සලකුණට ආපු වෙලාව මේ ගැන ඇහුවා. එතකොට කෙහෙලිය රඹුක්වැල්ල මදසිනහමෙන් කිව්වා ඔව් ඒක අපිට හම්බුණා. අපි ඒක ඇහුවා. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක මිලින්ද මොරගොඩ මැතිතුමා ඒකට උත්තර දුන්නා. ඉතින් ඒක හරි කියලා කිව්වා. ඉතින් මම ලැජ්ජාවෙන් බිම බලා ගත්තා. සැප්තැම්බර් 26 මිලින්ද මොරගොඩ ඇතුළු 8 දෙනෙක් පාර්ලිමේන්තු උසස් නිලතල පිළිබඳ කාරක සභාවෙන් තීන්දුව කරනවා මේ අය සුදුසුයි කියලා. දැන් ඒගොල්ලෝ ගිහිල්ලා ඇති. එදාම හපුතලේ අක්කර 100 ගමේ ගම සමග පිළිසඳර ජනාධිපතිවරයා චක්‍රලේඛ එපා කියලා කිව්වා. චක්‍රලේඛ ක්‍රීඩාව. එහෙම තමයි දැන් වැඩේ වෙන්නේ. නීතිය නවනව නෙවෙයි නීතිය කඩනවා. සැප්තැම්බර් 29 රියාජ් වදිඋදින් නිදහස්. සාක්ෂි නැහැ. වව් සාක්ෂි නැහැ. ඔක්තෝබරේ පටන් ගත්තා. ඔක්තෝබර් 2 ප්‍රංශ ජනාධිපති ඉමැනුවෙල් මැක්‍රෝන් විශේෂ ප්‍රකාශයක් කෙරුවා. ඉස්ලාම් a religion that is in crisis all over the world today. ලෝකේ පුරාම මේ ඉස්ලාම් ආගම කියන්නේ විශාල අර්බුදයක් කියලා ප්‍රකාශයක් කෙරුවා. ප්‍රංශය තුලත් මුස්ලිම් අන්තවාදයේ වේගෙන් ක්‍රියාත්මක වෙනවා. ඒ ත්‍රස්තවාදයක් කරා ගමන් කරන්න පුළුවන්. ලෝකේ පුරාම මේ වන විට මේ තර්ජනය තිබෙන බව මතක තියාගන්න. එදාම අපේ රටේ වටවල ප්ලාන්ටේෂන් කටුපොල් මෙහෙයුම පටන් ගත්ත හරියටම නිල වශයෙන් මාධ්‍ය තුල ජනාධිපතිවරයාගේ කටුපොල් බොරුව එයින් තහවුරු වුණා. අපි මේ ගැන කතා කෙරුවා. පොල් විනාශ කරලා කටුපොල් වගා කරන්න හදන්නේ. අපිට කෙලවෙන්නේ යන්නේ. හොඳට මතක තියාගන්න. ඔක්තෝබර් 6 වෙනිදා කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ ජයනාත් කොළඹගේ comprehensive maritime security in the Indian Ocean කියන පොත එළිදක්වලා අවශ්‍ය විදේශ කටයුතු පිළිබඳ ප්‍රතිපත්ති ජනාධිපතිවරයාටත් පිටට ගිහිල්ලා ග්‍රාමාත්‍යවරයාටත් පිටට ගිහිල්ලා ඉන්දියාවත් එක්ක සාකච්ඡා කරලා හදන්න අවශ්‍ය මූලික වැඩපිළිවෙල දිහා කෙරුවා. ජයනාත් කොළඹගේ අනේ යකඩෝ මුන්ට ගිය රට. ඔක්තෝබර් 9 වෙනිදා ඉහළ චීන දූත පිරිසක් ඉහළ කියවට ඉතින් අපේ අයියලා වගේ තමයි. එහෙම දූත පිරිසක් ඇවිල්ලා අගමැතිවරයා
ජනාධිපතිවරයා මුණ ගැහුණා යැන් ජීචින් තමයි ආවේ. එදාම 2196 ඇලයිර 49 අතිවිශේෂ ගැසට් පත්‍රය නිකුත් වුණා. රුහුණට ඉන්දීය කොන්සල් ජෙනරාල්වරයෙක් පත් කෙරුවා හම්බන්තොට ගාල්ල මාතර මොනරාගල. අපි ඉන්දියාවේ ප්‍රාන්තයක්නේ. ඔක්තෝබර් 13 රිෂාඩ් බදියුදීන්ට වරෙන්තු. රිෂාඩ් දැන් මේ 20ට යන්නේ 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට. ඔක්තෝබර් 20 මාකන්දුරේ මදුෂ් හෙවත් සාක්ෂි ලිපිගොනුව මරා දැම්මා. ඔක්තෝබර් 18 ද සන්ඩේ ටයිම්ස් වාර්තා කෙරුවා කතු වැකියෙන් ජනතා විමුක්ති පෙරමුණ මාර්ග සංවර්ධනය ඉඩම් ප්‍රතිසංස්කරණ වලට එහාට ගිහිල්ලා වාරි මාර්ග දක්වාම MCC ව්‍යාපෘතිය පළල් කරන්න ඕන කියලා කිව්වා කියලා. ජනතා විමුක්ති පෙරමුණ මේ සම්බන්ධයෙන් කිසිම ප්‍රකාශයක් කෙරුවේ නැහැ. අනුර කුමාර දිසානායකට තිබුණා ද සන්ඩේ ටයිම්ස් පුවත්පතට එන්තරා වාසියක් යවන නඩු දාන්නේ කිසිවක් කෙරුවේ නැහැ. අපිත් මේ ගැන කතා කෙරුවා වචනයක්වත් කිව්වේ නැහැ. ජනමාධ්‍යයට උඩින් යටින් වටෙන් ජනතා විමුක්ති පෙරමුණ ගේම් එකක් ගහනවා කියලා මේ කතාවෙන් ඔප්පු වෙනවා. ඔක්තෝබර් 19 වෙනිදා රිෂාඩ් අත්අඩංගුවට ගන්න විවිධ සෙල්ලම් ක්‍රියාත්මක කරලා අන්තිමට ගත්තා 20 ක්‍රීඩාව. ඔක්තෝබර් 22 20 සම්මත කරගත්තා. මුස්ලිම් ඡන්ද දෙමළ ඡන්ද ඩයන ගමගේ වැඩේ කළා. එදාම ඇමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පියෝ එන බව නිවේදනය කෙරුවා. 20 සම්මත කරනකොටම අපේ සෙට් එක පොම්පියෝ කිව්වා ඔන්න මං එනවෝ කියලා. ඔක්තෝබර් 25 ඔහු ආවා. කට්ටිය හිතන් ඉන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට බයේ පොම්පියෝ ඇවිල්ලා හිතපු දේ කරන්නේ නැතුව බිම් බලාගෙන හිමීට ලැජ්ජාවෙන් ගියා කියලා. බලන් ඉන්නකො මොකද වෙන්නේ කියලා. නොවැම්බරය උදා වුණා. නොවැම්බර් 3 වෙනිදා ඇමරිකානු ජනාධිපතිවරණය ආරම්භ වුණා. ඩොනල්ඩ් ට්‍රම්ප්ට ගෙදර යන්න අවශ්‍ය පසුබිම හැදුවා. ජෝ බයිඩන් ඉදිරියට ආවා. ඒ වගේම ඊට අනුරූපීව ශ්‍රී ලංකාවෙත් රාජපක්ෂ පාලනය යවලා ඊළඟට සුදු කළු සුදු දේශපාලනය නියෝජනය කරන බොරු තමයි නමුත් ඒ විදිහේ හැඩයක් තියෙන යහපාලනය එන්න නියමිතයි. හොඳට මතක තියාගන්න මේ වෙනකොට මෘත ශරීර කරේ තියාගෙන ඉන්න මුස්ලිම් අන්තවාදීන් හරහාම මේ යහපාලනය නැවත ගොඩ ගන්න පුළුවන්. දැක්කම වික්‍රමබාහු කරුණාරත්න මලමිනියක් නැගිටලා වගේ දැන් ඒ සඳහා ක්‍රියාකාරී දේශපාලකයෙක් වෙලා ඉන්නවා. ක්‍රියාකාරී දේශපාලකයෙක් වෙලා ඉන්නවා. ඒව ගැන තමයි අපි එකතිගෙනම කතා කරුවේ. යහපාලනයට රට මාරු වෙන්න නියමිතයි. මේ හිස්තන පිරෙන තමයි දැන් තියෙන්නේ. මේ සියල්ල ගැන කල්පනාවෙන් බලාගෙන ඉන්න. නොවැම්බර් 11 වෙනිදා විල්පත්තු නඩුව අවසන් වුණා. රිෂාඩ් බදියුදීන්ට කිව්වා ඔබ කපපු අක්කර 2388 වෙනුවට මේ ලංකාවේ කොහරි තැනක් හොයලා ඒ ප්‍රමාණයට වගා කරන්න අවශ්‍ය සල්ලි ටික දීපන් කියලා. නොවැම්බර් 19 සිල් රෙදි නඩුව අවසන්. ලලිත් වීරතුංග අනුෂ පැල්පිට ඇවිල්ලා කිව්වා දැක්කනේ අපි වැරද්දක් කිරුවේ නැහැ මේ අපට කරපු අසාධාරණයක් කිසි කෙනෙක් බය වෙන්නේ නැත්නම් වැඩ කරන්න හිතේ හැටියට නීතිය නවලා කඩලා ඕන දෙයක් කළා වැඩ කරන්න කියලා කිව්වා. දෙන්නම. නොවැම්බර් 20 වෙනිදා අභියාචනාධිකරණ විනිසුරු 5 දෙනෙක් ශ්‍රේෂ්ඨාධිකරණයට පත් කෙරුවා. සිල් රෙදි නඩුවට සම්බන්ධ කුමුදුනි වික්‍රමසිංහ විල්පත්තු නඩුවට සම්බන්ධ 2019 දී තීන්දුව දෙන්න බෑ කියලා නඩුවෙන් ඉල්ලා අසුණු මහින්ද සමයවර්ධන විල්පත්තු නඩුවේ ජනග්ද සිල්ව යතර ඉන්නවා. මේවා ගැන යලි යලිත් අපි සාකච්ඡා කරනවා. ඉතිහාසය අතිශය වැදගත් අපි හදාරන්න ඕන. එදාම ඒ කියන්නේ නොවැම්බර් 20 වෙනිදාම 22.2 ඇලගිරක් 20 අතිවිශේෂ ගැසට් පත්‍රය නිකුත් කරනවා. අමාත්‍යාංශ දෙකක් අලුතෙන් අටවලා ජනාධිපතිවරයා ජනාධිපති කාර්යාලයට අමාත්‍යාංශ කේන්ද්‍රීය බලය නතු කරගන්නවා. ඩියාගෝ ගාෂියාවේ පොල්වත්තේ කතාව තමයි දැන් මේ සිද්ධ වෙන්නේ. ඇක්සසෝෆා MCC ඒ විදිහටම තියෙනවා. එදාම ලක්පොහොර ව්‍යාපෘතියෙන් කෝටි 20ක් වංචා කළ කෝටි 20 කියන්නේ මොකක්ද මේ වෙන දේවල් වල හැටියට පව් ඉතින්. ලක්පොහොර හිටපු සභාපති රුචිත් රෝෂන් අත්අඩංගුවට අරගෙන කියන්නේ 19 අත්අඩංගුවට අරගෙන 20 වෙනිදා අපදිලි යවුවා. hina වෙන්නේ නැති අපිට. එදාම ජනක බණ්ඩාර තෙන්නකෝන් 1999 දී මිනිමරුමක් කරලා අධිචෝදනා පත්‍ර බහර දීලා තිබුණේ අධිකරණේ මේ අධිචෝදනා සියල්ල බල රහිත කරලා දැම්මා. අපේ ජනක බණ්ඩාර තෙන්නකෝන් ওই නඩුවට අදාළ කතාව ලියන්න පටන් ගත්තේ මම රාවේ පුවත්පතට. මට දැන් ලැජ්ජයි.
මං ඉඳලා ලැජ්ජාවෙන් ඇඹරි හිටි මෙහෙම ඇඹරුණා ලැජ්ජාවෙන්. ඊළඟට නොවැම්බර් 29 අපි දැන් කතා කරුවේ අපි කතා කරුවේ නොවැම්බර් 20 නේ. නොවැම්බර් 23 සෙවිලි තහඩු නඩුවේ ප්‍රධාන චූදිත බැසිල්ට එරෙහි විදේශ ගමන් තහනම ඉවත් කරන බැසිල්ට හරියට වැඩ තියෙනවා. ජනාධිපතිවරයාගේ විශේෂ කවරසාධක බලකායක් තියෙනවා. ආර්ථික බලාගන්නේ ඔහු. ඒ නිසා එතුමාට පිට රට යන්න එන්න දෙන්න. මොකද ප්‍රශ්නේ? what is the problem කියලා අධිකරණය ඇහුවා. විදේශ තහනම ඉවත් කෙරුවා. නොවැම්බර් 23 මේ වැඩේ කරනකොට නොවැම්බර් 24 වෙනිදා මෙන්න ජෝසප් පරරාජසිංහම් ඝාතන නඩුවේ සැකකරු සිවනේස තුරේ චන්ද්‍රකාන්ත පිල්ලියන්ට පිල්ලියන් අර පොඩි හුරුබූටි මිනිස්සයා එයාට අප දීලා කට්ටියක් එක එනවා මෙහෙම මඩකල්පු නගර මැද්දින් මිනිස්සු ඔක්කොම චූ බර හැදිලා පාරවල් දිගේ මේ කානු වලට වැහලා බය බලන් ඉන්නවා බයෙන් බිරාන්ත වෙලා. එදාම ලලිත් කුගන් නඩුවට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂට යාපනයේ අධිකරණයට එන්න කියලා තිබුණ සාක්ෂි දෙන්න සිතාසියක් එවලා තිබුණ 2019 සැප්තැම්බර් 27 වෙනිදා අධිකරණය කිව්වා ඒ අවශ්‍ය නැහැ කියලා රිට් ආඥාවකින් බලරහිත කරලා දැම්මා. ඔය අතර පෝට් සිටි කොළඹ 2018-2019 සමාජ වගකීම් වාර්තාව නිකුත් කෙරුවා චයිනා කොමියුනිකේෂන්ස් ආයතනය විසින්. අන්තර්ජාලයේ තියෙන බලන්න සිංහල භාෂාවෙන්ම දාලා අපිට බලාගනියව කියලා ජනාධිපතිවරයාටවත් කිසිම බලයක් එහි නැහැ. ප්‍රශ්නයක් තියෙන අපි hina වුණාට මේ භූමිය තුල මේ මූල්‍ය නගරය තුල අපරාධයක් සිද්ධ වුණත් මේ රටේ නීතියට ඊට වග කියන්න බැරිද කියලා ඉතාමත්ම බැරෑරුම් තත්වයක මේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඉගෙන කතා කරමු ඉස්සරහට. නොවැම්බර් 29 මහර බන්ධනාගාරයේ කැරැල්ල 11ක් මරා දැමුණා. 100කට තුවාල සිද්ධ වුණා. පවුල් අනාථ වුණා. වරද කරපු කිසියෙකුට කිසි දෙයක් වෙලා නැහැ. චන්දන ඒකනායක කිව්වා ඔබට මතකයි කොමසාරිස්වරයාගේ මූණ අර රවුම් අහිංසක මූණක් තියෙන පුද්ගලයා. ඔහු කිව්වා නිද්‍රා ජනක පෙති බීල තමයි කැරල්ල ගැහුවේ කියලා. විමල් වීරවංශත් කිව්වා රිවර්ස් පෙති ගහලා කියලා. බලන් ගියාම මුන් තමයි රිවර්ස් පෙති ගහලා තියෙන මේ ජීවිත අපරාධේ මේ සියල්ල කාලේ කාපට් එකකට වැහෙන්න යන්නේ. දෙසැම්බරේ පටන් ගත්තා මේ අලුත් මාසේ. දෙසැම්බර් 2 ධම්මික පැණිය සෞඛ්‍ය අමාත්‍යාංශයේ පවිත්‍රා දෙවි වන්‍යාරච්චි බොනවා හෙළවෙදකමට කෙලවල දාන්න PCR ඇන්ටිජන් ටෙස්ට් සම්බන්ධ මාෆියා විසින් ඒ දියත් කෙරුවේ. ධම්මික බණ්ඩාරට ඇත්තටම කාලිමෑණි කෙනෙක් ඇවිල්ලා කවුරු හරි එහෙම ඉන්නවා අදෘශ්‍යමාන බලවේගයක් එහෙම එකක් කියලා තිබ්බත් දැන් ජෝක් වෙලා තියෙන. හැබැයි විද්‍යාත්මක ක්‍රමවේදයකට මේ වැඩේ ඉස්සරහට ගෙනියන්න අපි යෝජනා කරමින් ඉන්නේ. දෙසැම්බර් 5 අධිකරණ අමාත්‍ය අලිසබ්රි ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ නැගෙනහිර කුළුණේ මහල් 4ක් බටහිර කුළුණේ මහලක් ඉදිරි වසර දෙක සඳහා ගන්න කෝටි 41ක් වැය කරන්න කැබිනට් අනුමැතිය ලබා ගත්තා. අපිත් මැදිහත් වුණා තවත් මැදිහත් වුණා අන්තිමට මොකක් වුණාද කියලා අපි දන්නේ නැහැ. ඒක නේ බලන්න ඕන. නෑ කියලා කියනවා හොරෙන් ගිහිල්ලා ඉන්නවත් දන්නේ නැහැ. ඊළඟ සඳුදා හිරු සලකුණට යනකොට හොරෙන් ගිහිල්ලා බලන්න ඕන මේ තට්ටු වල ඉන්නවද කියලා. එහෙව් අයියලා. දෙසැම්බර් 1 වෙනිදා අර දෙසැම්බර් 2නේ ඊට කලින් දවසේ දෙසැම්බර් 1 වෙනිදා PB ජයසුන්දර ආර්ථික ඝාතකයා SR ආටිකල භාණ්ඩාගාර ලේකම්වරයාට PUCSL එක මහජන උපයෝගිතා කොමිසම අහෝසි කරන්න නීති විරෝධී ලියුමක් ගැහුවා. ඒ ගැන අපි කතා කිරුවා. තවත් අය කතා කරන්න පටන් ගත්තා. හේතුව විදුලි බල මාෆියාව කියලා දැන් අපි සාකච්ඡා කරමින් ඉන්නවා. ඒ වාට සිද්ධ වෙන්නේ මොකද්ද කියලා අපි දන්නේ නැහැ. ඒත් එක්කම අග්‍රාමාත්‍යවරයා හරහා කැබිනට් පත්‍රිකාවක් ඇවිත් තියෙනවා. ඊට සමාන්තරව සියලු අධීක්ෂණ ආයතන ගලවලා දාන්න. ඒ කියන්නේ ඩියාගෝ ගාෂියා බවට පත් කරන හදන මේ රටේ මහ බැංකුවටත් කෙලවලා දාන්න තත්ත්වයක් තියෙනවා. කොහොමද කෙලවලා දැම්මා අධීක්ෂණ ක්‍රියාවලියෙන් ගලවලම් දාන්නත් ඉඩ තියෙනවා. එහෙම අධීක්ෂණය කරන්න දැන් රටක් තියෙනවානේ ඇමරිකාව, චීනය, ඉන්දියාව. මෙහෙ මුකුත් ඕනේ නැහැ. මෙහි තියෙන නිකන් මාකට් එකක් විදිහට අපිට ඔහේ බයින් ඇන් සෙලින් කරන්න පොළොව යට තියෙන ඛනිජ සම්පත් ටික කොල්ල කන්න ඉඩ දෙන්න. එහි කම්කරු වැඩ ටික කරන්න. ඒ තමයි අපිට ඉදිරියේදී කරන්න නියමිත වැඩ කියලා වුන් හිතාගෙන ඉන්නවා. ඒ අතර දෙසැම්බර් 10 වෙනිදා USAID ව්‍යාපෘතියක් ඇමරිකාව පටන් අරගෙන ජනාධිපතිවරයා දන්නෙත් නැතුව ඉතින් ආණ්ඩුව දන්නෙත් නැහැ. ඉතින් US ව්‍යාපෘතියක් USAID හරහා ඇමරිකන් ඩොලර් මිලියන 19.5ක් ඇමරිකාව අපිට hina වෙන්නේ නැති පස්සපැත්තෙන් එහෙම දෙනවා කියලා තියෙනවා. ඇමරිකානු තානාපති කාර්යාලයේ වෙබ් අඩවියේ තියෙන්නේ අපේ රටේ සුළු පරිමාණ ව්‍යාපාරික ප්‍රජාව දියුණු කරලා කාන්තා ශ්‍රම බලකාය වැඩි කරන්න හදන්නේ. ඇමරිකාවට කෙලවෙලා තියෙන හුස්ම ගන්න පණ නැතුව ඉන්නේ. ඒ රට ගොඩ ගනින්නකෝ. අපේ රට ගොඩ ගන්න එන්නේ. මේ වෙනම සෙල්ලමක් ඉඩම් ටිකට කෙලින්නේ යන්නේ. එදාම ඒ කියන්නේ දෙසැම්බර් 10 වෙනිදාම අයවැය සම්මත වුණා 54ට 157ක්. වාව්.
එදාම ඒ කියන්නේ දෙසැම්බර් 10ම නව මැතිවරණ කොමිසම පත් කරනවා. 11 වෙනිදා පහුවෙනිදා අග්‍රාමාත්‍යවරයා ඔවුන් කැඳවලා රැස්වීමක් තියෙනවා. දෙසැම්බර් 12 වෙනිදා පාටලි චම්පික රණවක ජාතික හෙළ උරුමයෙන් උපක්‍රමශීලී විදිහට අයින් වෙනවා. 2024 මලකඩ කෑ යකඩ මිනිසා මලකඩ කාලා ඉන්න හදන්නේ. දෙසැම්බර් 13 ජනක බණ්ඩාර තෙන්නකෝන් බොහොම තිර හඬකින් දඹුල්ලේදී කිව්ව පළාත් සභාව මැතිවරණ ඉක්මන් කරන්න කියලා ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයා මහින්ද රාජපක්ෂ ඒ මදිවට බැසිල් රාජපක්ෂ මට තරවටු කරලා කිව්වා 14 වෙනිදා මම කැබිනට් පත්‍රිකාව දානවා කියලා කිව්වා. ඉතින් දාන්න නැති 14 වෙනිදා දෙසැම්බර් 14 වෙනිදා 15 වෙනිදා ප්‍රවාහන අමාත්‍ය ගාමිණී ලොකුගේ මෙන්න යකෝ වාහන අංකවල පළාත් අක්ෂර ගලවන්න කියලා කැබිනට් අනුමැතිය ලබාගෙන අර මක්කටේ පළාත් සභාවට කෙලවලා දාන්න හදන්නේ මේ විවිධ ක්‍රම පාවිච්චි කරලා ඉඩම් ටිකට කෙලින්න. ඒ ගාමිණී ලොකුගේ එදාම කැබිනට් මණ්ඩල තීරණ දැනුම් දෙන කෙහෙලිය රඹුක්වැල අමාත්‍යවරයා කියනවා අග්‍රාමාත්‍යවරයා කිව්වා පක්ෂ නායකින්ට එකතු වෙලා පළාත් සභාව ගැන තීරණයක් ගන්න කියලා. එහෙම කියලා එදාම ඒ කියන්නේ දෙසැම්බර් 15 වෙනිදාම ඇමරිකානු MCC Millennium Challenge Corporation පාලක මණ්ඩලය MCC ගැන නොමග යවන ප්‍රකාශයක් කරනවා discontinued කියලා. wow discontinued. දෙසැම්බර් 18 වෙනිදා අතුරැලියේ රතන හාමුදුරුව අපේ ජනබල පක්ෂයෙන් අපේ නෙමෙයි උන්වහන්සේගේ ජනබල පක්ෂයෙන් පාර්ලිමේන්තුවට එනවා අතිවිශේෂ ගැසට් පත්‍රයක් ගහලා තිනවා 22.06 ඇලයිරක් 22. හොඳ සෙල්ලම් 2021 නැද්ද අපි හාමුදුරුවනේ අතුරැලි රතන හාමුදුරුවන්ගෙන් අහන්නේ. එදාම දෙසැම්බර් 18ම උදේගම්මන් පිළ අපේ ජාතික වීරයා කියනවා නූතන නිදහස් අරගලයේ ජයග්‍රහී දවස දෙසැම්බර් 15 කියලා කියනවා. අර උදේ කතා කරනකොට hina ගිහිල්ලා ඒ බොරුවක් වගේ අපට සපත කරනවා. ඒ අතින් අහිංසක මිනිස්සයා. අවංක ආදයක්. දෙසැම්බර් 15 නූතන අරගලයේ ජයග්‍රහී දවස රෙද්ද තමයි. දෙසැම්බර් 27 මැදගොඩ අබේතිස්ස හාමුදුරුවෝ සමන්නේසන මාධ්‍ය සාකච්ඡාව. ඇයි මේ? දෙසැම්බර් 28 අර කලින් කියපු කෙහෙලි රඹුක්කැල කියපු පක්ෂ නායකයන්ගේ පළාත් සභාව ගැන විශේෂ සාකච්ඡාවක් කරන දවස ඕයි. මැදගොඩ අබේතිස්ස හාමුදුරුවෝ තමයි කසකාරයා. ඒ කියන්නේ 29 තමයි සාකච්ඡාව තියෙන්නේ. උදේ ගම්මන් පිළ හිරු නිවුස් වලට කිව්වා 28 වෙනිදා මෙන්න මැදගොඩ අපේ හාමුදුරුවෝ අපේ නොවන හාමුදුරුවෝ ඇවිල්ලා කසේ කරකවල යනවා. එදාම ඒ කියන්නේ දෙසැම්බර් 28 වෙනිදාම මුස්ලිම් මෘතදේහ ආදාහනයට එරෙහි මුස්ලිම් හඬට එරෙහිව හාමුදුරුවෝ ජනාධිපති ලේකම් කාර්යාලයට පෙළපාලියක් යනවා. මේ තනිකර ප්‍රශ්නයක් නිර්මාණය කරලා ගැටුමක් ඇති කරලා පසුබිම සකස් කරනවා පළාත් සභාව අහෝසි කරන්න. එක හාමුදුරුවෝ සෙට් එකක් මේ පැත්තේ අනිත් හාමුදුරුවෝ සෙට් එක මේ පැත්තේ ඔක්කොම එකතු වෙලා යහපාලනයට එදිරිව ගෝඨාභය පාලනයට කඩේට ගිහිල්ලා ගෝඨාභය පාලනයට කඩේ ගිහිල්ලා යහපාලනයේ වැඩ ටිකම කරනවා. කාටද මේක කියන්නේ? අපේ විරෝධය නිසා තමයි තවම වැඩි කරගන්න බැරි වුණේ. ඒ කියන්නේ තාම අර පක්ෂ නායකයෝ සාකච්ඡා කරලා මොකද්ද ගත්තා කියන තීරණේ කියාගන්න බැරුව ඉන්නේ මේ අපි නිසා. අපි කියන්නේ මම ඇතුළු තවත් අය අස්කන් විවෘත කරගෙන බලාගෙන ඉන්නවා සජීව විදියට තොපි මොකදයි කරන්න කියලා. ඒ නිසා තමයි තවම පස්ස ගගා ඉන්නේ කොයි මොහොතකරි වැඩේ දෙනවා. 13 ගලවලා පළාත් සභාව අහෝසි කරලා MCC ඉඩම් කොල්ලේට ගම සමග පිළිසඳර සමග රට සූදානම් කරන්න තමයි අයියලා හදන්නේ. දෙසැම්බර් 31 ඊයේ අබ්දුල් රාසික් මෙහෙවන බොරැල්ලේ විරෝධතාව. බොරැල්ලේ කනත් ඉස්සර හොඳට මතක තියාගන්න හිනාවක් නෙමෙයි. ලංකාවේ සමහර විට මේ ප්‍රමාණයට ප්‍රථම වතාවට වෙන්න පුළුවන් තරුණ කාන්තාවන් මුස්ලිම් කාන්තාවන් මේ උද්ඝෝෂණයට පෙනී හිටිය පාර අයිනේ. සහරාන්ගේ බිරිඳ මතක් වුණා. පුංචි ළමයෙකුත් හිටියා. ළමයා මුකුත් දන්නේවත් ඉති පව්. ඒ ළමයාත් හිටියා මේ මృత දේහ භූමි දාණය වෙනුවෙන් කරන සටන තීව්‍ර කරන්න. ජනමාධ්‍ය ඉදිරියේ පොලිසියට ඔවුන් නක්කලේ දාපු හැටි, පොලිසියට සලකපු විදිහ, පොලිසිය අසරණ වුණු විදිහ අපි බලාගෙන හිටියා. අර ඩෑන්ද කවුද අනිත් පැත්තෙන් 4-5 දෙනෙක් අරගෙන කරපු කෝලම මේ මහා ජාතික ව්‍යසනයට උත්තරයක් කියලා කවුරු හරි හිතනවා නම් එයම කෝලමක්. ඩෑන්ලට හැරෙන්නවත් බෑ මේ මහා දැවැන්ත අන්තවාදී දේශපාලනයත් එක්ක. හරියටම ගත්තොත් ඩෑන්ලත් එහිම කොටසක් තමයි. ඔවුන් හරහා තමයි මේ වැඩේ කරන්නේ. උදාහරණයක් විදිහට විජේ කුමාරතුංග වීරයා කරන්න ෆ්‍රෙඩි සිල්වා දානවනේ. ෆ්‍රෙඩි සිල්වා තමයි ඩෑන්. විජේ කුමාරතුංග තමයි
මේ සහරාන්ලගේ පිලේ ඉන්න ඈයෝ ඔක්කොම එකතු කරාම විජේ කුමාරතුංග ඩෑන්ලගේ 4-5 දෙනා එකතු කරාම ඒ තමයි ෆ්‍රෙඩි සිල්වා. මේ වෙනම නාට්‍යයක්. මේ ගැන පරිස්සමට බලාගෙන ඉන්න ඕන. ඕනනම් අපිට විජේ කුමාරතුංගගේ චරිතයට අබ්දුල් රාසික් ගන්නත් පුළුවන්. අබ්දුල් රාසික් වීරයෙක් කරන තමයි විජේ කුමාරතුංග කෙනෙක් කරන තමයි ඩෑන්ව දාන්නේ ඩෑන් ප්‍රියසාද්ව දාන්නේ ඩෑන්ව දාන්නේ ෆ්‍රෙඩි සිල්වා කරලා. යහපාලනය ගෝඨාභය පාලනය දක්වා ගමන් කරමින් තිබෙනවා. චීන වන් බෙල්ට් වන් රෝඩ් මෙහෙයුම ඇක්සසෝෆා MCC ඇමරිකානු මෙහෙයුම ඇමරිකානු ඉන්දියානු මෙහෙයුම ආපහු චීන මෙහෙයුම එකට වැඩ කරනවා. පාත්ෆයින්ඩර් මිලින්ද මොරගොඩ මේ රට උන්ගේ ප්‍රධාන මොලකරුව ජයනාත් කොළඹගේ ලලිත් වීරතුංග දයාරත්නායකී කලාපයේ වැඩ ටික බහර අරගෙන තිනවා. PB ජයසුන්දර බැසිල් රාජපක්ෂත් එක්ක දේශපාලන ආර්ථික ඝාතනය දියත් කරමින් ඉන්නවා. පළාත් සභා MCC බාධකයේ ගලවන්න හදන්නේ. ගම සමග පිළිසඳර කියන්නේ රජයේ ඉඩම් අංකණය කරලා අහිංසකයන්ට දීලා සමාගම් වලට ගන්න හදන තරවුකාර ක්‍රමවේදයේ ජනාධිපති ගෝඨාභය 20 අතේ තියාගෙන ඉන්නේ. ඔබට නැවත කියනවා ඩියාගෝ ගාෂියායි පොල්වත්තේ සුදු මුදලාලි වගේ මාරාන්තික තත්වයක්. ඒ ඇස්ස 2024ට කට්ටිය ලෑස්ති වෙනවා. පාටලි චම්පික රණවකද ශවේන්ද්‍ර සිල්වාද තවත් කවුරු හරිද කියලා අපි දන්නේ නැහැ. ඊත්තු විදිහට තමයි ඔවුන් සූදානම් කරන්නේ. අනුමානයක් නවත්වපු තැනින් ඉදිරියට වැඩේ කරගෙන යන්නේ. මේ තමයි කතාව 2050 කතාව. පක්ෂ වහල් භාවයෙන් මිදෙන්න. දැනුම හදාගන්න. ඒ වගේම අපි ජනතාව සංවිධානයක් විදිහට එකට වැඩ කරමු. සංවිධානයක් කියන්නේ සභාපති කෙනෙක් පත් කරලා, ලේකම් කෙනෙක් පත් කරලා, භාණ්ඩාගාරික කෙනෙක් පත් කරලා, කැඳවුම්කරු කෙනෙක් හදාගන්න එක නෙවෙයි. අපි ජීවත් වෙනවා. අපි අරගල කරනවා. එච්චරයි. තැන් වල ඉන්න විදිහට උපරිම මට්ටමින් අරගල කරනවා කිව්වට මේ ඇත්තටම ප්‍රජාතන්ත්‍රවාදයේ අත්‍යවශ්‍ය කොටසක්. ජනතාව සක්‍රියව දායක වෙනවා. හරියට මෙහෙම තේරුම් ගන්න. මාර්ග නීති තියෙනවා. අපි මාර්ග නීති අනුගමනය කරලා පාරේ ගමන් කරන්න ඕන. පොලිසිය ඒ අධීක්ෂණය කරන්න ඕන. දැන් පොලිසිය අධීක්ෂණය කරන්නෙත් නැහැ. මිනිස්සු මහා පාරේ හරියට යන්නෙත් නැහැ. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදී දිගු කාලින ඉතිහාසයක් තියෙන මේ රාජ්‍යයේ අද තත්ත්වය. ඒ වැඩේ කරවලා තියෙන්නේ චීනය, ඉන්දියාව, ඇමරිකාව, ලෝක බැංකුව, ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඇතුළු දේශපාලන ආර්ථික ඝාතකයන්. අවසානයේ අපි ඇවිල්ලා ඉන්නේ 2050 වෙනකොට මේ අසිරිමත් කොදෙව්ව මේ භූමිය මුන්ට අත්පත් කරලා දෙන්න අවශ්‍ය කරන වටපිටාව හදන තැනට. ඉතින් මොකද්ද අපි කරන්න ඕනේ? සංවිධාන හදලා වැඩක් තියෙනවද? පක්ෂ හදලා වැඩක් තියෙනවද? ගෝඨාභය වෙනුවට වෙන එකක් ගෙනලා වැඩක් තියෙනවද? නැහැ. මහ ජනතාව එකට එකතු වෙලා දැනුමෙන් සන්නද්ධ වෙලා මේ පරයින්ට පෙන්වන්න ඕනි තොපිට අපි නටන්න දෙන්නේ නැහැ කියලා. හැම සිද්ධියක් ගැනම සමාජ මාධ්‍ය තුල විධිමත් අපි කතා කරන්න ඕන. පාරේ කතා කරන්න ඕන. ප්‍රජාතන්ත්‍රවාදී අරගල වලට අපි පාරට බහින්න ඕන. ඒ සියල්ල මැද්දේ ගමින් ගම සංවිධානය වෙන්න ඕන. හැබැයි පක්ෂ මානසිකත්වයෙන් මේ වැඩේ කරන්න බෑ. රටට කෙලවෙන්න යන්නේ මේ ඊ타මත්ම අසීරු මොහොතක් 2020 වගේමයි සහ ඊටත් වඩා භයානකයි 2021 හේතුව අපි ක්‍රමානුකූලව 2050 උන්ගේ ඉලක්කයට ලං වෙමින් ඉන්නවා. හිත කලබල කරගන්න එපා. අපි එකට එකතු වෙලා කරන්න පුළුවන් උපරිම දේ කරමු. අපෙන් මේ යෂ්ටිය ගිලිහුණොත් ඊළඟ පරම්පරාවන් මේ යෂ්ටිය අරගෙන ඉදිරියට යයි කියලා අපි විශ්වාස කරමු. ඒ සඳහා ප්‍රාර්ථනා කරමු. වැඩ කරමු. ඔබට යලිත් වතාවක් කියනවා 2021 සුබ අවුරුද්දක් කරගන්න එකට එකතු වෙලා වැඩ කරමු. ඒ අර්ථයෙන් ඔබට සුබ නව වසරක් වේවා. යලිත් වතාවක් ප්‍රාර්ථනා කරනවා.